අපි මේ වීඩියෝ එකෙන් බලමු AB testing කියන්නේ මොකක්ද කියලා. ඉතින් AB testing කියන්නේ සාමාන්‍ය Facebook Ad Manager එකේ තියෙන තවත් ඔප්ෂන් එකක්. ඉතින් මේක පාවිච්චි කරන්නේ ගොඩක් වෙලාවට අපි හිතමුකෝ එකම කැටගරි එකේ ඇඩ්ස් දෙකක් ඔයා ළඟ තියෙනවා. ඉතින් මේ ඇඩ්ස් දෙකෙන් හරියට වැඩිපුර මොකද්ද පර්ෆෝම් කරන්නේ කියලා අපිට දැනගන්න ඕන නම් ඉතින් අපිට AB testing වගේ ඔප්ෂන් එකක් පාවිච්චි කරන්න පුළුවන්. මෙතනදි වෙන්නේ අපි එක පෝස්ට් එකක් හදාගන්න උදාහරණයක් විදියට ගත්තොත් නිල් පාටින්. අනිත් පෝස්ට් එක හදාගන්නවා අපි රතු පාටින්. ඉතින් අපි මේ දෙකම AB testing option එකට දාලා කැම්පේන් එක රන් කරලා බලනවා වැඩියෙන් පර්ෆෝම් කරන්නේ මොන ඇඩ් එකද කියලා. ඉතින් නිල් පාට පසුබිම තියෙන ඇඩ් එකට වැඩියෙන් ප්‍රතිචාර තියෙනවා නම් ඔයාට නිල් පාට ඇඩ් එක දිගටම රන් කරන්න පුළුවන්. එහෙම නැත්නම් රතු පාට පසුබිම තියෙන එකට වැඩියෙන්ම ප්‍රතිචාර තියෙනවා නම් ඔයාට ඒක රන් කරන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාට ගොඩක් වෙලාවට ඔයාගේ බජට් එක, ඔයාගේ වෙලාව හැමදේම ඉතුරු කරගන්න පුළුවන් මේ AB testing කියන ඔප්ෂන් එකෙන්. ඉතින් මේක එකපාරක් කරාට පස්සේ ඔයාට හරි රිසල්ට් එකක් අඳුර ගන්න පුළුවන්. ඊට පස්සේ දිගටම ඔයාට ඒ කැම්පේන් එක රන් කරගෙන යන්න පුළුවන්. සරලව මේක තමයි AB testing කියලා කියන්නේ.